සුබ දවසක් සියලු දෙනාට. ඔයගොල්ලන්ට අද මම කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ ඔන්ලයින් ස්ටෝර්ස් වලින් බඩු ගන්නවා නම් ඔයගොල්ලන්ට ඒ ගන්න බඩු වලට කොමිස් එකක් ගන්න විදියක් ගැන. එතකොට මේක ඔයගොල්ලන්ට ගොඩක් වටිනවා. ඔයගොල්ලෝ eBay drop shipping වගේ ගන්නවා නම් මොකෝ එතකොට ඔයගොල්ලෝ ඔන්ලයින් ස්ටෝර්ස් වලින් ගොඩක් බඩු ගන්නවා. එතකොට ඔයගොල්ලන්ට ඒ ගන්න බඩු වෙනුවට ඔයගොල්ලන්ට කොමිස් එකක් ගන්න විදියක් තමයි මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් පහළ කමෙන්ට් එකක් දාන්න. හරි, දැන් අපි බලමු මොකද්ද මේ වෙබ්සයිට් එක කියලා. මේ වෙබ්සයිට් එක ඉස්සර තිබ්බේ Ebates කියලා. පස්සේ මේ වෙබ්සයිට් එක Rakuten කියන කම්පැනි එකෙන් මිලදී ගත්තා. ඔයගොල්ලෝ දන්නවා ඉතින් මේ Rakuten කියන කම්පැනි එකෙන් තමයි Viber කියන ඇප් එකක් කරන්නේ. එතකොට මේකේ පේමන්ට් ගැන ඔයගොල්ලන්ට බය වෙන්න දෙයක් නැහැ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් පේමන්ට්. මේකේ ඔයගොල්ලෝ මගේ මේ ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මේකේ මේ කලින් ගත්ත මම මේ සල්ලි වගේක් ඔයගොල්ලන්ට පේන ඇති. මේකේ මම wallet එකට ගියාම මේකේ මම මේ කලින් මිලදී ගත්ත ඒවාට මට හම්බුන cashback කොච්චරද කියලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මං මේකේ ඩොලර් 10-15ක් අරන් තිනවා cashback විදියට. මේ වෙබ්සයිට් එකට යන්න ඕන නම් ඔයගොල්ලන්ට link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒක පාවිච්චි කරලා මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා account එකක් හදලා register වෙන්න පුළුවන්. මේකේ දැන් අපි කරන්නේ කොහොමද කියලා බලමු. ඔයගොල්ලෝ මේකේ වෙබ්සයිට් එකට කරන්න තියෙන පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ eBay වලින් 100%ක් එනවා අපිට, Aliexpress වලින් 2.5ක් එනවා. ඒ වගේ Walmart වලින් 5%ක් එනවා. අපි සාමාන්‍ය drop shipping කරන online stores මේවා. එතකොට මම Aliexpress එකට ඔයගොල්ලෝ Aliexpress එකට ගිහිල්ලා බඩුවක් order කරන්න කලින් ඔයගොල්ලෝ මේකේ මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ වෙබ්සයිට් එකෙන් Aliexpress එකට ගියාම හරි. එතකොට පේනවා ඇති ඔයාට මේකේ වැටෙනවා මේකේ 2.5ක cashback එකක් activate වුණා කියලා. මේකේ Google Chrome වල මේ extension එකක් තියෙනවා. ඔයගොල්ලෝ ඒ extension එක මේකට install කරගත්තොත් ඔයගොල්ලන්ට හොඳයි. එතකොට දැන් ඔයගොල්ලන්ට සාමාන්‍ය විදිහට මේ ඔයගොල්ලෝ drop shipping හරි ඔයගොල්ලෝ මොනවා හරි order කරනවා නම් ඔයගොල්ලෝ ඒ order කරන එක ගිහිල්ලා order කරාම ඒ බඩුවේ ගාන ඔයගොල්ලන්ට කැපුණාට පස්සේ ඔයගොල්ලන්ට ඒ 2.5ක cashback එක ඔයගොල්ලන්ට එනවා. එතකොට ඒ කියන්නේ ඔයගොල්ලෝ ඩොලර් 10ක බඩුවක් ගත්තොත් ඔයගොල්ලන්ට ඩොලර් 2.5 cashback විදිහට එනවා. ඒ වගේ ඔයගොල්ලන්ට මම eBay එකට ගිහිල්ලා පෙන්නන්න. eBay එකට ගියත් පේනවා ඔයගොල්ලන්ට ඩොලර් 100ක cashback එකක් active වෙනවා. එතකොට මේ වගේ තමයි මේකෙන් ඔයගොල්ලන්ට drop shipping එහෙම කරනවා නම් ඔයගොල්ලන්ට ඒ order කරන ගමන්ම ඔයගොල්ලන්ට commission එකක් ගන්න පුළුවන්. වැඩිපුර පොඩි කිරීමක් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මේ වගේ තවත් වීඩියෝස් වලින් මම ඔයගොල්ලෝ ඉස්සරහට හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. සියලු දෙනාට විදායි.